ළඟ ළඟ එන අලුත් අවුරුද්දට සපත්තු ඇඳුම් ලාභයට ගන්න පුළුවන් තැනකට තමයි අද මම ආවේ. කොහොමද කොල්ලනේ සපත්තු ටික පිස්සු හැදෙනවා යකෝ මේ සපත්තු ටික දැක්කහම. ටිකක් අරන් බැලුවා දැක්කහම හිතුණා හොඳ ක්වොලිටි එකක් ඇති කියලා. කොහොමද මේ බූට් ටික? පද බොල මේ ටික වෙන්නේ රුපියල් 1000ක් විතරයි. ලොකු අයට විතරක් නෙමෙයි පොඩි ළමයින්ගේ සපත්තුත් තියෙනවා. ළඟ එන අලුත් පාසල් වාරයට පොඩි ළමයින්ට ඉස්කෝලේට දාන්න පුළුවන් සපත්තුත් තියෙනවා. සපත්තු විතරක් නෙමෙයි පොඩි ළමයින්ගේ ඇඳුම් ගෙදරට අඳින්න පුළුවන් හොඳ ෂෝටුත් තියෙනවා. අල්ලලා බැලුවාම හොඳ සොෆ්ට් එකකුත් තියෙනවා. මේ පොලේ 1500 700 ටී-ෂර්ට් තියෙනවා. කොහොමද පොඩි ළමයින්ට ගමනට බිමනට දාන්න සපත්තුත් තියෙන්නේ? මේ බලන්නකො රුපියල් 400 ඉඳන් ෂර්ට් තියෙන්නේ. ඔන්න කෙල්ලනේ බ්ලවුස් ගවුම් රුපියල් 1000 ඉඳන් තියෙනවා. මෙන්න බාට තියෙනවා. මගේ බාට දෙක කැඩලා නිසා මාත් එකක් ගත්තා. මේ දෙක නම් 2700ක් වෙනවා. කොල්ලන්ට විතරක් නෙවෙයි කෙල්ලන්ටත් සපත්තු තියෙන්නේ. මෙතන පර්ෆියුමුත් තියෙනවා. පොඩි බෝතලේ 1550 ඉඳන් තියෙන්නේ. බලන්නකො කොල්ලන්ට ගැලපෙන බෙල්ට් පර්ස් රුපියල් 500 ඉඳන් තියෙන්නේ. මේවා දැක්කහම කොහොමද දෙයියනේ හිත හදාගෙන යන්නේ? වෙඩින් එකට එහෙම දාන්න පුළුවන් සුපිරි සපත්තු 50ට ඩිස්කවුන්ට් දෙන්න වෙන කොහෙද අනේ? ජිම් එකට යන ඔයාට ගැලපෙන ටී-ෂර්ට්, බොටම්, ස්කිනි රුපියල් 500 ඉඳන් තියෙනවා. 1000ට 1300ට මෙච්චර ලස්සන ඇඳුම් වෙන කොහෙන් ගන්නද? කොහොමද මේ ටී-ෂර්ට් රුපියල් 1000 ඉඳන් තියෙන්නේ? ඒ වගේම ගේ දොර වැඩවලට අවශ්‍ය උපකරණත් තියෙනවා. ඔන්න කෙල්ලනේ විශේෂ ගමනක් එහෙම යනවා නම් ඕන කරන ලිප්ස්ටික්, කියුටෙක්ස්, එක එක වර්ගයේ සෙන්ට් වර්ග, කොණ්ඩේ බඳින්න අවශ්‍ය බෑන්ඩ්ස්, මෙන්න මේ වගේ එක එක පාට කොණ්ඩ කටු ඕන තැනකට රත්තරන් වගේ දාන්න පුළුවන් ඉමිටේෂනුත් තියෙනවා. ඔන්න කොල්ලනේ මේ අවුරුද්දේ ඔයාගේ සුදු අම්මයාට අරන් දෙන්න පුළුවන් ලස්සන මාල වළලු ටිකකුත් තියෙන්නේ. ඔන්න කෙල්ලනේ මේ අවුරුද්දේ කොල්ලෝ ටිකක් දැලිය දාගන්න කියාපු බඩු ටිකක් හම්බුණා. මේක තියෙන්නේ ගම්පහ සෙත්ම හොස්පිටල් එකට පිටිපස්සේ. මේ තමයි ෂූ ෆෙයා with mega shopping. එහෙනම් ඔයත් ඇවිල්ලාම බලන්න.